Welcome to Ipel channel. අද ඉඳන් පටන් ගන්න තවත් අලුත් playlist එකක්. ඉතින් playlist ගොඩාක් තියෙනවා. playlist හැම එකකින්ම risk free sell කරන්න. ඒක තමයි බලාපොරොත්තු වෙන්නෙත් කරන්නෙත්. එතකොට do not list කියන playlist එකක් තියෙනවා. ඒකෙදි අපි share කරගන්නේ items තියෙනවා list නොකරන්න ඕන. ඒ කියන්නේ ඒක අපි දැනගන්නේ කවුරු හරි කිව්වම. ඒක වෙලා තියෙනවා කියලා. ඉතින් මේ playlist එකේ replica awareness කියලාම playlist එකක් පටන් අරගෙන කරන්නේ AliExpress එකේ හෝ වෙන තැනක හරි DH gate එකේ හරි තියෙන items මොකද DH gate එකේ තියෙනවා එහෙම් පිටින්ම තියෙනවා Ali එකේ අපිට සමහරවිට හොයාගන්න බෑ. සමහරලාට ඒවා මේ pop up වෙනවා. ඉතින් ඒ හැම item එකක්ම replica කියලා අපි දන්නවනම් අපි ඒව නොකර හිටිය යුතුයි. මොකද replica කියන එකක් දැම්ම ගමන් sale එකක් හදාගත්තට පස්සේ කවුරුත් හිතනවා හොඳට sell කරන්න පුළුවන් කියලා. මේ මම හැම වෙලෙම කියනවා වගේ focus වෙන්න පටන් ගන්න කට්ටියව. ඉතින් ඒගොල්ලෝ හිතනවා right මේක හොඳට sell කරන්න පුළුවන් කියලා sell කරලත් මේ පෙන්නනවා. එතකොට profit එකකුත් ගන්නවා. හැබැයි නොදැනුවත්වම account එක නැති වෙලා court orders එන තැනටපත් වෙනවා. ඉතින් අපි මේ හැම වෙලෙම වෙනස් එක build up කරගෙන ඒක share කරගන්න ඒක ආවට පස්සේ ගොඩක් දුරට. හැබැයි මේ අවස්ථාවේදී මම try කරනවා ඒක එන්න කලින් ඒක අඳුර ගන්න පුළුවන් වෙන්න. එතකොට මේ වගේ වීඩියෝ 100ක් තියෙනවනම් 200ක් තියෙනවනම් 300ක් තියෙනවනම් do not playlist එක වගේ කෙනෙක්ට පුළුවන් වෙයි right මෙන්න මේ ටික ඔලුවට දාගන්න. මොකද සමහර කට්ටිය අහලා තියෙනවා replica කියන්නේ මොනවද කියන එකත්. ඒ වචනේ දන්නෙත් නැහැ. මොකද ගොඩක් තැන් වලට ගිහිල්ලා ගියාට පස්සේ රයිට් මේක සෙල් කරන්න කියලා කියනවා ඊට පස්සේ රෙප්ලිකා පොලිසි එකක් විතර කියලා එනවා. දන්නේ නැහැ. ඉතින් ඒ පටන් ගන්න ඒ අලුත් කට්ටියට තමයි ඇත්තටම ફોකස් කරන්නේ එදා ඉඳන් අද වෙනකන් channel එක. ඒ කට්ටියට වෙන වෙච්ච තව එකක්. ඉතින් ඒ දවස්වල පටන් ගත්ත මුලින්ම පටන් ගත්තකට අද වෙනකොට හොඳ සෙලර්ස්ලා වෙලා ඉවරයි. ඒගොල්ලෝ දැනුම අරගෙන ඉවරයි. ඒ වගේම තමයි හෙටත් එක්කෙනෙක් එකතු වෙයි. අනිද්දාත් එකතු වෙයි. ඒගොල්ලන්ටත් ફોකස් වෙලා තමයි මම මේ වීඩියෝස් මේ අලුත් සීරීස් එකක් ගන්නේ. ඉතින් පළවෙනි එක නිසා තමයි පොඩි පැහැදිලි කිරීමක් කරේ. ඊළඟ ඉඳන් මම සමහරවිට පැහැදිලි කරන්නේකුත් නැහැ. ඒකත් මියුට් සෙෂන් වගේ ආයිත් දන්නේ මට වැඩ කටයුතු තියෙන විදියට එතකොට ඉඩක් පහසුවක් ලැබෙන විදියට මේකත් මම කරන්නම්. හැබැයි normally videos upload වෙයි මේ playlist එකත් යන නිසා. right මේක දැක්ක ගමන් ගොඩක් කට්ටිය already දන්නවා මේ Burberry කියන ඒ පාට එතකොට ඒ තියෙන ලයින්ස් ඒ ඔක්කොමත් එක්ක ඊට අමතරව මේකේ තියෙනවා එහි පිටින්ම අයිස් කැප් එකක් තියෙනවා දාලා මේ අයිස් කැප් එකක් විදිහට තියෙන එකේ තියෙනවා මේ නම එහි පිටින්ම මේ පෙන්නලා. ඉතින් කවුරු කෙනෙක් දන්නේ නැහැ කියන එකට උත්තරයක් කියන්න බෑ. මේක මේ නම් ටික ගහලා බැලුවොත් හොයාගන්න පුළුවන් UR බෙරි කියලා ගැහුවත් එනවා මොනවාද බර්බරි කියන්නේ කියලා. ඉතින් ඒක හැම වෙලේම ඔළුවේ තියාගෙන ඊට අමතරව මේව බලද්දි තව දේවල් තියෙනවා බලන්න. සෙලා ගාවට ගිහිල්ලා බැලුවොත් සෙලාගේ 2021 පටන් අරන් තියෙන්නේ ජූනි 18 අද වෙනකොට යාගේ බිලෝ ස්ටෑන්ඩඩ් තියෙන්නේ ඔක්කොම. ඒ කියන්නේ මිනිහා හරි වැඩක් නෙමෙයිනේ කරන්නේ වැරදි වැඩක්. ඉතින් ඒ හැම දැන් මේක අඳුරගන්න නැති කෙනා වුණත් එතනින් ගිහිල්ලා පොඩ්ඩක් හොයාගන්න පුළුවන්. ඉතින් මම ફોකස් කරන රෙප්ලිකා නිසා හැම වෙලෙම මේක මතක තියාගන්න ඕන. ඉරි තුනේ ගැන මතක තියාගන්න ඕන බොහොම පහසුයි. එතකොට දන්නවා මොකද්ද මේ බ්‍රෑන්ඩ් එක කියලා. ඒ බ්‍රෑන්ඩ් එක යටතේ ඔය ඉරි තුනත් එක්ක ගොඩක් ඇති. ඉතින් මම ඉස්සරහට ඉරි තුන යටතේ තියෙන තව අයිටම්ස් පෙන්නන්නම් මොනවද කියලා. ඊට අමතරව ඊට කලින් ඕන කෙනෙක්ට හොයාගන්නත් හැකියාව තියෙයි දැනුම ලැබෙනවනම්. ඉතින් ඒක තමයි විය යුත්තේ. ඉතින් ඔළුවේ තියාගන්න මේ වගේ දේවල් කරන්න බෑ කියන එක කරොත් ගොඩක් වෙලාවට කෝට් ඕඩර්ස් එනවා account නැති වෙනවා ගොඩක් දේවල් එනවා. ඉතින් replica කියන කැටගරි එකට යනවා නම් replica කියන එක තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මේ වගේව තමයි replica කියලා ගණන් ගන්න. බොහොම famous class වලින් දෙන උගන්වන තැන් වලින් දෙනවා right මේව sell කරන්න කියලා ඉක්මනට sell කරගන්න පුළුවන්. හැබැයි list කරන පුද්ගලයා දන්නේ නැහැ මේ මොකද්ද මේ කියලා. අන්තිමට තමයි දැනගන්නේ අයියෝ මේක කරන්න බැහැනේ කියලා. රයිට් ඉතින් ඒ වෙනස් එක බිල්ඩ් අප් කරගන්න ඒක තමයි කරන්නේ. ඉතින් මේ අලුතෙන් කරන මේ ප්ලේලිස්ට් එකෙනුත් මම හිතනවා දෙයක් වැඩක් ගන්න පුළුවන් වෙයි කියලා. මොකද රිස්ක් එක එන්න පොටෙන්ෂල් රිස්ක් එකක් එන්න කලින් මේ පිළිබඳව දැනුවත් වෙන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. රිස්ක් ෆ්‍රී සෙල් කරන්න ඕන අයිටම්ස් ගැන මියුට් සෙෂන් තියෙනවා, ඊපෙල් රිසර්ච් තියෙනවා. channel එකේ ඕන තරම්. ඉතින් ගොඩක් කට්ටිය අහනවා මේ link එක එවන්න අර link එක එවන්න කියලා. ඉතින් link එවන්නයි මේව කරන්න ඇත්තටම පහසුයි වෙලාවකුත් නැහැ. ඉතින් playlist හදලා තියෙනෙත් ඒකයි ඔක්කොම නොමිලෙත් තියෙන්නේ. ඉතින් මම හිතනවා හැම කෙනෙක්ටම පොඩි කාලයක් ඔය කරලා හැමදේම බවා ගන්න හැකියාව තියෙයි. ඉතින් මේ විශ්වාසය තියෙන නිසා channel එක බලන එකට බොහොම ස්තුතියි. right එහෙනම් බොහොම safe sell කරන්න මේ වගේ ඒවා list කරන්න යන්න එපා. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ PL hub එක subscribe කරන්න යක්ෂයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට අපිට ජයන් ජය. All the very best. Bring me to Sri Lanka. Happy selling.